Hi guys. ගොඩක් කාලෙකින් වීඩියෝ එක ගේන්න බැරි වුණේ අර ප්‍රොජෙක්ට් එකත් එක්ක පොඩ්ඩක් මගේ ලයිෆ් එක එහෙර වෙලා තිබ්බ දැන් කීපයක්. ඒ ටික දැන් හදාගෙන යන ගමන්. දැන් මේකත් එක්ක මම මේ ක්ලිප්ස් ටික දාගෙන යන යන ගත්ත තැනින් දැන් ඒවා. මේ සතිය මං දැන් සතියට එක වීඩියෝ එකක් වගේ ගේන්න හිතන් ඉන්නවා. මොකද දවස ගානේ ගේන එකේ මගේ කිසි ප්‍රෝග්‍රස් එකක් ලොකු එකක් පේන්නේ නෑ. ඒකත් එක්ක දැන් කොහොමද මගේ ලයිෆ් එක මං අර බලාපොරොත්තු වෙච්ච ලයිෆ් ස්ටයිල් එකට යන ගමන් මොකද ඩේලි වැඩ ටික කරගන්නවා, ඩේලි කම්පියුටර් ඉස්සරහ කරන ප්‍රොජෙක්ට් එකක් තියෙනවා දිගටම අපි ඒක හිමින් ඉස්සරහ බිල්ඩ් අප් කරනවා. ඒ වගේම අපිට ඩේලි වගේ මීටින්ග්ස් තියෙනවා. ඒවත් එක්ක මැනේජ් ප්‍රොජෙක්ට් එකත් එක්ක අපි කතා කරනවා මේ ක්ලයන්ට්ලත් එක්ක බලාපොරොත්තු වෙන ජීවිතයක්. කොහොම හරි ඉතින් ඒකත් එක්ක පොඩ්ඩක් බිසි වුණා ඒ ලයිෆ් ස්ටයිල් එකට හැදෙන ගමන්. දැන් කොහොම හරි මගේ ස්ලීප් සයිකල් එක මං ෆෝකස් කරලා රෑ 12ට නිදා ගන්නවා අනිවාර්යෙන්. ආයෙ උදේ 6ට ඇහැරෙන්න ඕන හින්දා සයිකල් එක හදා ගන්න ගමන් තියෙන්නේ. ඒකට ප්‍රයොරිටි දෙනවා. තව වැඩ ටිකක් කරන්න ඉන්නවා හිතාගෙන. දැන් කැම්පස් එකට ගොඩක් මග ඇරලා තියෙනවා. ඒ ටික අල්ලන්න ඕනේ. මොකද සතියට කලින් මම වීඩියෝ වැඩි වැඩි ගේන්න හිතාගෙන ඉන්නවා. මොකද බලමු ලබන අවුරුද්දේ මේ සෝරි 26 දෙසැම්බර් වෙනකොට අපි කොච්චර ලයිෆ් එකේ ඉම්ප්‍රූව්මන්ට් එකක් මේ සර්කල් එකේ මෙහෙම යන්න පුළුවන් වෙයිද කියලා. තව වැඩ ටිකක් යන්න තියෙනවා කියන්න දැම්ම. කොහොම හරි ඉතින් ඒ වැඩ ටිකත් එක්ක තමයි මම දැන් මේ වීඩියෝ කරන්න හිතන් ඉන්නේ. දැන් අලුතෙන් හැම සතියෙම වීඩියෝ එකක් යනවා. දැන් කීයක පාරක් දන්නේ කියන්නේ. කොහොම හරි ඒ ටිකත් එක්ක බලමු කොහොමද ඉස්සරහට වැඩ යන්නේ කියලා. ඔව්. කොහොම හරි දැන් අපි to do list අරගෙන නෝට් පෑඩ් එක කලින් දකින්න ඉතින් අපි ඒකට වෙනම ජිරා බෝඩ්ස් අරගෙන එක එක ටාස්ක් ට්‍රැක් කර කර අපි ඒවා කරන්න පටන් ගත්තා. ඔව්. කොහොම හරි දැන් ලයිෆ් එකේ ප්‍රෝග්‍රස් එකක් පේනවා. බලමු කොන්ට්‍රැක්ට් වගේ ගන්නත් තියෙනවා. ඒත් එක්ක හරි. අද ව්ලොග් එක මෙතන ඉවර කරනවා. අපි ස්විමින් පූල් ගියා ඒ වගේ කරලා දැන් ඩේලි ජිම් යනවා ආයෙත්. දැන් ගෙදර ගියාම ආයෙත් වැඩ ටිකක් තියෙනවා. මේ මොටර් සයිකල් හදාගෙන මම දැන් අදට කලිනුත් කිව්වා. මේ ඒක හදන්න දීලා ආයෙත් හදාගන්න පදින්න පටන් ගන්න ඕනේ. හරි කොහොම හරි බයි. ව්ලොග් එක අද ඉවරයි. ආයෙ ලබන සතියේ හම්බෙමු. බයි.